ඉතින් දුවලා පුතාලා අද ඔපරේටිං සිස්ටම් ලෙසන් එකකින් අපි කතා කරන්න යනවා අපිට මේ ලෙසන් එකේ මේන්ලි අඳුර ගන්න වෙන software දෙකක් ගැන. මේන්ලි මේ ලෙසන් එකේ එන softwares අපිට පුළුවන් ಜಾති දෙකකට බෙදන්න. එකක් අපි කියනවා system software. අනිත් එක අපි කියනවා application software. සිස්ටම් software කියන්නේ අපේ කම්පියුටර් එකේ performance එක වැඩි කරන කට්ටිය. application software කියන්නේ එදිනෙදා ජීවිතේ ඔයගලන්ට උදව් කරන software. එතකොට සිස්ටම් software ಜಾති තුනයි. පළවෙනි එක අපි දන්න operating system එක. දෙවෙනි එක utility software. ඒ වගේම තුන්වෙනි එක තමයි අපි කවුරුත් දන්න language translators ලා. මම මේක සමරයිස් කරලා කිව්වොත් ඔපරේටිං සිස්ටම් එක ඔයගලන්ට යූසර් ඉන්ටර්ෆේස් එකක් දෙනවා. එතකොට යුටිලිටි software ඒ කියන්නේ ඇන්ටිවයිරස් වගේ දේවල් ඔයාලගේ කම්පියුටර් එක වෛරස්ලා වගේ දේවල් වලින් ප්‍රොටෙක්ට් කරගන්න. ඒ වගේම අපේ language translators තුන්දෙනා ඔයාලට උදව් වෙනවා human language එක machine language එකට convert කරගන්න. ඉතින් මේ ෂෝට් නෝට් එක ගොඩාක් වැදගත්. මං හිතනවා මේ විදිහට සමරයිස් කරගත්තොත් ඔයාලටත් ලේසියෙන්ම ඔපරේටිං සිස්ටම් ලෙසන් එකේ software part එක පාඩම් කරගන්න පුළුවන්.